ආයුබෝවන්. ඉතින් තවත් දවසක ඔබ හමුවට අපි අද එන්නේ පොළොන්නරුව මහරෝහලේ වෛද්‍යවරු විදිහට ඔබ දැනුවත් කරන්නට තවත් ලංකාවේ බහුලවම පවතින රෝගයක් පිළිබඳව. බහුලවම කියන්නේ මං හිතන්නේ මේ රෝගය නම් නැති කෙනෙක් නිවසක් හොයාගන්නට බැරි තරම්ම බහුලයි. දියවැඩියාව. එහෙම නැත්නම් රුධිරයේ අධික සීනි ප්‍රමාණය. ඉතින් මේ පිළිබඳව කතා කරන්නට අද අපේ ආරාධනය පිළි අරගෙන මෙතෙන්ට පැමිණලා ඉන්නවා පොළොන්නරුව මහරෝහලේ හෝමෝන සහ දියවැඩියා පිළිබඳ විශේෂඥ වෛද්‍ය මුනීර් අහමඩ් මහත්මයා. වෛද්‍යතුමාව අපි ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් වෛද්‍යතුමනි අපි කතා බහ පටන් ගනිමු. ඇත්තටම මේ දියවැඩියාව කියන්නේ මොකක්ද? එහෙම නැත්නම් රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි කියන්නේ මොකක්ද? ඔව් නැති. ඔව් අපි දියවැඩියාව කියවහම අපි දන්නවා දැන් අපේ ලේ ගත්තම ලේ වල තියෙනවා බොහෝ ශෛල වර්ග සහ එක එක පදාර්ථ. එතකොට ග්ලුකෝස් කියන එක නැත්නම් සීනි කියන එක ලේ වල අනිවාර්යෙන් තියෙන්න ඕන පදාර්ථයක්. ඒ වුණාට ඒක තියෙන්න ඕන සාමාන්‍ය ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒ ප්‍රමාණය අභිභවා යනකොට අපි කියනවා සම් කෙනෙක්ට දියවැඩියාව තත්ත්වය එහෙම නැත්නම් ලේ වල සීනි වැඩි කියලා. එතකොට වෛද්‍යතුමනි මේ පරීක්ෂණවලදී කුමන මට්ටමින් ඉහළට සීනි ගියොත් අපි රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි කියලා ගණන් ගන්නේ? ඔව්. එතකොට අපි දියවැඩියාව ගැන අපි පරීක්ෂණ කරන්න යනකොට කරන විවිධ පරීක්ෂණ තියෙනවා. ඒකට උදාහරණ අපි බහලවම කරන එකක් තමයි අර निराහාරව ඉඳලා අපි ලේවල සීනි බලන එක. එතකොට සාමාන්‍යයෙන් පැය 8ක් හෝ ඊට වැඩියෙන් निराහාරව ඉඳලා තමයි අපි ඒ සීනි බලන්නේ. එතකොට ඒ ප්‍රමාණය 125ට වඩා වැඩි වෙනකොට අපි දියවැඩියා තත්ත්වය කියලා කියනවා. එහෙම නැත්නම් අපි සමහරට කරනවා ආහාරයත් එක්ක සම්බන්ධයක් නැතුව නිකන් සීනි එකක් බලන එක. එතකොට ඒ ප්‍රමාණය 200ට වඩා වැඩි වුණොත් අපි ඒකත් දියවැඩියා තත්ත්වයේ තියෙන කට්ටියට තමයි එන්නේ. තව පරීක්ෂණ තියෙන උදාහරණයකට මාස 3ක සාමාන්‍ය සීනි ප්‍රමාණය තිබ්බගෙන බලන්න HbA1c කියලා පරීක්ෂණයක් කරනවා. එතකොට ඒ ප්‍රමාණයනොත් අපිට කියන්න පුළුවන් උදාහරණයක් විදිහට 6.5ට වඩා වැඩියෙන් යනකොට දියවැඩියා තත්ත්වය කියලා කියනවා. ඔව්. එතකොට වෛද්‍යතුමනි දැන් දියවැඩියා රෝගය මේ වගේ පරීක්ෂණයක් කරලා දැනගන්නට කලින් අපි ජනතාවට පොඩ්ඩක් පැහැදිලි කරමු මොන වගේ රෝග ලක්ෂණද පෙන්눔 කරන්න ගන්න අපේ සාමාන්‍ය ජීවිතේ ඉන්නකොට. ඔව් රෝග ලක්ෂණ කියනකොට මම හිතන්නේ මම අද කියන්න යන දේවල් වලින් ඉතාමත් වැදගත් එකක් කියලා මම හිතනවා. අපි ගොඩාක් අපේ ජනතාව හිතට අපේ මිනිස්සු හිතාගෙන ඉන්නවා දියවැඩියාව කිව්වම අනිවාර්යෙන් රෝග ලක්ෂණයක් තියෙයි කියලා. එතකොට මේ දියවැඩියා තත්ත්වයේ තියෙන එක ප්‍රශ්නයක් තමයි මම දැන් කලින් කිව්වා තියෙන්න ඕන සීනි ප්‍රමාණය මොනවද කියලා. ඒතර උදාහරණයකට निराහාරව ඉඳලා බලන සීනි 125ට වඩා වැඩි වුණාට සමහර විට 150 තිබ්බත් ඒකෙන් රෝග ලක්ෂණ මොකුත්ම නැති වෙන්න පුළුවන්. එතකොට අපි රෝග ලක්ෂණ මොනවද කියලා කියන්න කලින් හැමෝම දැනගන්න ඕන දෙයක් තමයි රෝග ලක්ෂණයක් නැහැ කියන්නේ දියවැඩියා තත්ත්වය නැහැ කියලා කියන්න බෑ. එතකොට රෝග ලක්ෂණ කියලා ගත්තාම සාමාන්‍යයෙන් සීනි මට්ටම අඩුම ගානේ 200ටවත් වැඩියෙන් යනකොට තමයි රෝග ලක්ෂණ අපිට පෙන්වන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපි දන්න දේවල් තමයි. ඒ කියන්නේ වතුර තිබහ වැඩිවීමක් වෙන්න පුළුවන්. මූත්‍රා පිටවීමේ ප්‍රමාණය සහ බාර ගන්න වැඩිවීමක් වෙන්න පුළුවන්. ඒක සමහරට දවස පුරාම තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් රැට නිදාගත්තට පස්සේ ඇහැරෙන්නේ නැති පුද්ගලයෙක් මූත්‍රා පාස් කරන්න කියලා නිතර යන්න වෙන්න පුළුවන්. ඒ වගේම ඇඟේ බර ශීඝ්‍රයෙන් අඩු වෙන්න පුළුවන් වෙන හේතුවක් නැතුව. ඊට පස්සේ ඒ බර අඩු වුණත් කෑම රුචිය සහ බඩගිනි කියන එක වැඩියෙන් තියෙන්නත් පුළුවන්. මේවා තමයි සාමාන්‍ය සීනි වැඩි වුණාම එන රෝග ලක්ෂණ. ඊට අමතරව සමහර රෝගීන් අපිට එන්න පුළුවන් මේ ටික කාලයක් දන්නේම නැතුව රෝගී තත්ත්වයේ තිබිලා ඒකෙන් එන්න පුළුවන් සංකුලතා වලින් අපිට ගාවට එන ලෙඩුත් ගොඩාක් කට්ටිය ඉන්නවා. ඔව්. ඒ ගැන කතා කරනකොට වෛද්‍යතුමනි දැන් ඔබතුමා පැහැදිලි කරා හුඟක් වෙලාවට අපිට බහුතරයක් හම්බෙන රෝගීන්ට මේ කිසිදු රෝග ලක්ෂණයක් පෙන්눔 කරන්නේ නැහැ. ඉතින් අපි එතකොට මේ ওই රුධිර පරීක්ෂණයක් අපි බ්ලඩ් ටෙස්ට් එකක් ෆාස්ටිං බ්ලඩ් ෂුගර් එකක් බලාගත්තාම තමයි මේක දැනගන්න හම්බෙන්නේ අපේ රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි කියලා. ඉතින් එහෙම අපි කොයි වගේ පුද්ගලයන්ටද
මේ රුධිර පරීක්ෂාව කළ යුතු කාලයක් තියෙනවාද? මේ රුධිර පරීක්ෂණය කරන්න ඕනේ මොන වගේ පුද්ගලයන්ටද වැඩි අවධානමක් තියෙන්නේ කියලා පැහැදිලි කරොත්. අපිට ලෝකේ දියවැඩියා තියෙන මේ ප්‍රමාණත් එක්ක බලනකොට සාමාන්‍යයෙන් දකුණු ආසියාවේ රටවල් කියලා කියනකොටම දියවැඩියා හැදෙන්න තියෙන chance එක වැඩි සාමාන්‍යයෙන්. එතකොට අපි සාමාන්‍ය කියන්නේ අවුරුදු 30කට වඩා වැඩි නම් ඔබ එතකොට සීනි වෙනකම් මේ පරීක්ෂා කරලම නැත්තම් අඩුම ගානේ එකවරක් චෙක් කරගන්න ඕනේ. එතකොට ඒ චෙක් කරපු එක 100%ක් normal නම් ඒ කියන්නේ සාමාන්‍ය තත්ත්වයේ තියෙනවා නම් එතකොටත් කියනවා සාමාන්‍යයෙන් අඩුම ගානේ අවුරුදු 3කට සැරයක් සීනි චෙක් කරන්න ඕනේ. එතකොට normal වෙච්ච එක. ඊට අමතරව අනිත් අපි දන්නවා දියවැඩියාව ඇතුළේ තව රෝග තියෙනවා බෝරවන රෝග කියලා කියන අපි ඒක කොලෙස්ටරෝල් වැඩිවීමක් වෙන්න පුළුවන් ප්‍රෙෂර් වැඩිවීමක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් හෘද වස්තුවේ තියෙන රෝග වෙන්න පුළුවන්. ඒතකොට ඒ වගේ එක බෝවන නොවන රෝගයක් තියෙන රෝගියෙක් අත්තහම ඒ වගේ කෙනෙක්ට දියවැඩියාව හැදෙන්න තියෙන chance එක වැඩි. එතකොට ඊට පස්සේ තරබාරුකම වැඩි කට්ටිය. එතකොට ඇඟේ බර වැඩි වෙනකොටත් දියවැඩියා තත්ත්වය හැදෙන්න තියෙන chance එකක් තියෙනවා. ඊට පස්සේ පවුල එතකොට දැන් අපි පටන් ගන්නකොටම කිව්වා දියවැඩියා නැති රෝගියෙක් නැති පවුලක් හොයාගන්න එක බොහොම අමාරුයි කියලා. එතකොට අපේ ළඟම ඥාතීන් අතර දියවැඩියාව තියෙනවා නම් ඒත් දියවැඩියා හැදෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඒ වගේම අපේ කාන්තාවන් ගත්තහම අපි දන්නවා සමහර කාන්තාවන්ට හැදෙනවා ගර්භණී කාලයේ දියවැඩියාව. එතකොට ගර්භණී දියවැඩියා තත්ත්වයක් හැදිච්ච කෙනෙක් නම් ඒත් දියවැඩියාව හැදෙන්න තියෙන chance එක සාමාන්‍ය 50%කට විතර අවුරුදු 10ක් ඇතුළත දියවැඩියාව තත්ත්වයට යනවා. එතකොට මේ වගේ කට්ටිය අනිවාර්යෙන් සීනි එකක් චෙක් කරගන්න ඕනේ. එතකොට සීනි බලපු එකක් normal වෙලා එනවා නම් ඒත් අඩුම තරමේ අවුරුදු 3කට සැරයක් ආය සීනි පරීක්ෂණය කරගන්න ඕනේ. එතකොට වෛද්‍යතුමනි දැන් ඔබතුමා කිව්වා වගේ මේ සීනි පරීක්ෂා කරන්න අපි විශේෂ පරීක්ෂණ වර්ග කිහිපයක් ගැන අපි කතා කරානේ කලින්. මේ පරීක්ෂණ කරගන්න අපිට හුඟක් වෙලාවට රෝගීන් වැරදි විදිහට අපි ප්‍රෙපරේෂන් කියලා කියනවා. වැරදි විදිහට ඉඳලා ඇවිල්ලා මේ රුධිර සීනි පරීක්ෂණයට රුධිරය දෙන අවස්ථාවල් බහුලව දකින්න ලැබෙනවා. අපි ජනතාව පොඩ්ඩක් පැහැදිලි කරොත් කොහොමද කලින් දවසේ අපි කොහොමද ඉන්න ඕනේ මේ රුධිර සාම්පලය ලබා දෙන්නට කලින් මොනවද කරන්න ඕනේ කියලා? ඔව් මම හිතන්නේ ඒක වැදගත් ප්‍රශ්නයක්. එතකොට දියවැඩියාව නැති එක්කෙනෙක් වුණත් තියෙන එක්කෙනෙකුට අපි බහුලව කරන පරීක්ෂණයක් විදියට එතකොට ෆාස්ටිං බ්ලඩ් ෂුගර් එහෙම නැත්නම් निराहारව ඉඳලා කරන සීනි පරීක්ෂණය කරන සාමාන්‍යයෙන් निराहारව ඉන්න ඕන පැය ගාන තමයි අඩුම ගානේ පැය 8ක් 12ත් අතර වගේ තමයි සාමාන්‍යයෙන් කියන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් කරන්නේ රෑ දින එක එහෙම නැත්නම් රෑ කෑමෙන් පස්සේ පැය 10ක් වගේ निराहारව ඉඳලා තමයි මේ පරීක්ෂණය කරන්නේ. ඒකට ඒකේ එකක් වතුර විතරක් ඕනනම් පානය කරන්න පුළුවන්. ඊනොට අපි සාමාන්‍ය කියනවා ඒ රුධිරය ගන්න තියෙන වෙලාවට පැයක් කලින් ඉඳලා වගේ වතුර උනත් නවත්තලා ඉන්න එක හොඳයි. අනිත් එක තමයි ඊට වඩා වැදගත් දෙයක් කියන්න මට දැන් දියවැඩියා තත්ත්වයක් තියෙන එක්කෙනෙක්ගේ පරීක්ෂණයක් කරනකොට ඒතකොට දියවැඩියාවට දැනටම බෙහෙත් ගන්න රෝගියෙක් නම් කලින් දවසේ රෑ කෑමත් එක්ක සාමාන්‍යයෙන් ඒකට ගන්න ඕන ප්‍රතිකාරයක් තියෙනවනේ ඒක අනිවාර්යෙන් patient ඒ කියන්නේ රෝගියා අරන් තියෙන්න ඕනේ. ඒකට සමහර විට අපේ රෝගීන් කරනවා ඒ ගන්න ඕන බෙහෙත් ගන්න නැතුව සීනි එක බලාගෙන එනවා. එතකොට අපිට හරියට නිගමනයකට එන්න බෑ. දෙන ප්‍රතිකාර මදිද ඇතිද කියන එක. ඒ වගේම ඒක තව එකක් තමයි අපි පැය දෙකකින් කරන පරීක්ෂණයක් නම් සාමාන්‍යයෙන් අපි කෑම වේලක් අරගෙන පැය දෙකකින් කරනවා නම් එතකොට ඒ උදාහරණයකට උදේ ප්‍රතිකාර තියෙන්න පුළුවන්. ඊට පස්සේ සමහරට උදේ කෑමෙන් පස්සේ පැය දෙකකින් අපි චෙක් කරනවා. එහෙම නැත්නම් දවල් කෑමෙන් ඉඳලා පැය දෙකකින් චෙක් කරනවා. එතකොට එදාටත් අනිවාර්යෙන් උදේට ගන්න ඕන බෙහෙත් ටික අරගෙන තමයි සීනි එක චෙක් කරන්න ඕනේ. අනිත් එක අපි පැය දෙකක් කියලා කියනකොට සමහර අපි දන්නවා සමහර කට්ටිය හෙමින් කන කට්ටිය ඉන්නවා.
සමහර කට්ටිය හයියෙන් කන කටිය. එතකොට පැය දෙක වෙලා අපි ගණන් කරන්නේ කෑම ගන්න පටන් ගන්න වෙලාව ඉඳලා. එතකොට බෙහෙත් ගන්න තියෙන මේ ටිකත් අරගෙන කෑම වෙලාව ඉඳලා පැය දෙකකින් තමයි මේ පරීක්ෂණය කරන්නේ. ඉතාමත් වැදගත් පණිවිඩ කිහිපයක් මම හිතන්නේ වැඩි කතා බහට ලක් නොවන කරුණු කිහිපයක්ම වෛද්‍යතුමා අපිට පැහැදිලි කරා. ඉතින් දියවැඩියාව කියන්නේ අපිට එක දවසකින් කතා කරලා නිව කරන්න පුළුවන් මාතෘකාවක් නෙවෙයි. මේක පුළුල් වශයෙන් අපේ ශරීරයේ හැම අවයවයකටම බලපාන රෝගයක් නිසා. ඉතින් ඒ ගැන තවත් පුළුල් වශයෙන් සාකච්ඡා කරන්න තවත් දවසක අපි මුනි රහමඩ් වෛද්‍යතුමාව හමු වීමට බලාපොරොත්තු වෙමින් අදට ඔබතුමාට සමුදෙනවා. බොහොම ස්තුතියි කාර්යබහුල වෙලාවේ අපි වෙනුවෙන් වෙලාව වැය කරාට. ඉතින් එහෙනම් තවත් මේ වගේම දැනුවත් කිරීමේ වැඩසටහනකින් ඔබව හමු වෙන තුරු සුබ දවසක්. ආයුබෝවන්.